ආයුබෝවන් ඔයාලා හැමෝටම අද මම කතා කරන්න හදන්නේ Python lesson series එකේ පළවෙනි lesson එක. ඉතින් මේකෙදි කතා කරන්න හදන්නේ විචල්්‍ය ගැන. ඉතින් මේ විචල්්‍ය කියන්නේ මොකක්ද කියලා තමයි කතා කරන්න හදන්නේ. ඉතින් PyCharm මම මේ විදිහට open කරගන්නවා. මම PyCharm එක පොඩ්ඩක් ලොකු කරගන්නම්. ඔයාලට පේන්නේ නැතුව ඇති කියලා මම හිතනවා. මොකද මගේ monitor එකේ SD quality තමයි print කරන්න පුළුවන්. එතනින් එහා print කර මේ sorry මේ SD quality තමයි මගේ monitor එකේ capture කරන්න පුළුවන්. ඉතින් එතනින් එහා කැප්චර් කරන්න බෑ මගේ කම්පියුටරේ. එහෙනම් ඔයාලට පේනවා අඩු ඇති කියලා මම හිතනවා. මොකද 480p වගේ තමයි ඉතින් අප්ලෝඩ් කරන්න පුළුවන් වීඩියෝ. ඒ නිසා ඒකෙන් මම ෆොන්ට් එක ටිකක් ලොකු කරගන්නවා. මොකද තාම එහෙම සංකීර්ණ හරියකට උගන්වලා නැති හින්දා මම 40 විතර දාගන්නවා. 40 විතර දාලා ඇප්ලයි කරගන්නවා. ඔයාලට දැන් හොඳට පේනවා ඇති. හරි. මම ටිකක් පහළටත් යන්නම්. ඔයාලට උඩ ටික පේන්නේ නැති නිසා ඔය ඒ හින්දා ඔන්න දැන් මම විචල්්‍යයක් ගැන තමයි කතා කරන්න හදන්නේ මුලින්ම. ඉතින් විචල්්‍යයක් ගත්තොත් එහෙම අපි length කියලා ගත්තොත් එහෙම දිග length කියලා ගත්තොත් දිග කියන්නේ විචල්්‍යයක්. කොහොමද මේක විචල්්‍යයක් කරන්නේ? දිග කියන්නේ වචනයක් දිගට. ඉතින් මේක සමානයි මේක මේ variable එකක් කියලා කියන්නේ මෙන්න මෙහෙම දිග කියන එක දැන් මම variable එකක් විදිහට තමයි ගන්න හදන්නේ. මම දානවා දිග සමානයි 40යි කියලා. ඉතින් දිග සමානයි 40යි කියලා දැම්මට පස්සේ මම ඊට පස්සේ දානවා පළල width එක සමානයි මම දානවා 30යි කියලා. ඔන්න දැන් මම සජිකෝනාස්ට්‍රික දිග සහ පළල හොයන්න හදන්නේ variable දෙකක් ඇසුරෙන්. ඉතින් මෙන්න මෙතනින් මම දැම්මා ඔන්න variable එකක් length කියලා. ඒ වගේම variable එකක් දැම්මා width කියලා. මේ දෙක variable. ඉතින් මේ දෙකට මම දානවා මට ඕනි දැන් මේක වර්ගඵලය print කරන්න. අපි හිතමුකෝ මේ නිකම් print කරමුකෝ. අපි length එක print කරන්න කියලා බලමුකෝ. print කියලා type කරා වරහන් ඇතුලේ ඔන්න මම දානවා length කියලා කියන variable එක print කරන්න කියලා. ඉතින් variable එකේ value එක තමයි 40 කියන්නේ. ඉතින් 40 කියලා print වෙයිද කියලා බලමු. මෙතන මොකක් හරි ප්‍රශ්නයක් වුණා. හරි මට පොඩි අකුරු වැරද්දක් වෙලා තියෙනවා. ඒකයි එහෙම උනේ. අකුරක් පොඩ්ඩක් වැරදිලා. හරි. හරි දැන් අකුරු ප්‍රශ්නේ හරි. මෙන්න මෙතනත් පොඩ්ඩක් වැරදි. හරි. ඔන්න දැන් print වෙනවා. length කියන එකේ අකුරු වැරද්දලා තියෙනවා මම. ඉතින් සමා වෙන්න. ඉතින් මේ විදියට length එක print කරගත්තා මෙන්න මේ variable එක. ඉතින් මේ variable එක අපි print කරා. ඉතින් මේ variable එකක් කියන්නේ මොකක්ද කියලා තමයි ඉගෙන ගන්න හදන්නේ. අපි ගන්නවා තව variable එකක් area කියලා. area කියන එක සමානයි මේ සජිකෝනාස්ට්‍රේ මේ වර්ගඵලය හොයන්න තමයි හදන්නේ. වර්ගඵලය කීයද කියලා ගන්න හදන්නේ. මම දානවා length ගුණ කිරීම මම දානවා ගුණ කිරීම මාක් එක දැම්මා. මම දානවා width කියලා. මම දැම්මා length කියන variable එක width කියන variable එකෙන් ගුණ වෙන්න කියලා. එතකොට මේ variable එකට value එකක් දීලා තියෙනවා. මේ variable එකටත් value එකක් දීලා තියෙනවා. එතකොට මේ 40 30න් ගුණ වෙන එක තමයි වෙන්න ඕනේ. ඉතින් අපි බලමු අපි මෙතන දෙනවා print කරන්න area එක. area කියන්නේ මෙන්න මේ variable එක. area කියන එක value එක විදියට තියෙන්නේ length කියන variable එක ගුණ කිරීම width කියන variable එක. ඉතින් මේ දෙකේ value දෙක තමයි මේ තියෙන්නේ. ඉතින් 30 ගුණ කිරීම 40 මේ විදියට ගුණ වෙන්න ඕනේ. ඉතින් අපි බලමු මේකේ area එක එයිද කියලා. ඔන්න 1200යි කියලා ආවා. ඉතින් ඔන්න අපිට වර්ගඵලය හොයාගන්න පුළුවන් වුණා. ඉතින් අපි පොඩ්ඩක් variable කියන්නේ මොකක්ද කියලා අපේ note එකට ගිහිල්ලා බලමු. note එක open කරගන්නවා මම. මේ note එක අපේ WhatsApp group එකෙන් ගන්න පුළුවන්. WhatsApp group එකට message එකක් දාන්න. WhatsApp group එකට link එක දාලා තියෙනවා description එකේ. ඉතින් මම මෙන්න මේ විදිහට open කරගන්නවා. ඔන්න දැන් ඔයාලට මේක පේනවා කියලා හිතනවා මම. විචල්්‍යයක් කියන්නේ මොකක්ද කියලා. ටිකක් බොඳ වෙන නිසා තමයි මම මේ ටිකක් ලොකු කරගත්තේ. මොකද නැත්තම් ඔයාලට පේන්නේ නැහැ මේක. මම මේ විදිහට ටිකක් ලොකු කරගන්න. මේකත් තව පොඩ්ඩක් ලොකු කරගන්න. නැත්තම් එහෙම ඔයාලට පේන්නේ නැහැ. මොකද මේ ස්ක්‍රීන් එකේ කැප්චර් කරන්න පුළුවන් ක්වොලිටිය අඩුයි ඉතින්. හරි. ඉතින් මෙන්න මෙතන මම මේ විචල්්‍යයක් කියන්නේ මොකක්ද කියලා තමයි කතා කරන්නේ. ක්‍රමලේඛයක, ඒ කියන්නේ ක්‍රමලේඛයක් ක්‍රියාත්මක කිරීමේදී දත්ත తాවකාලිකව ගබඩා කියන්නේ ප්‍රධාන මතකයේ රඳවා තබා ගන්න තමයි මේක මේ පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ ප්‍රධාන මතකයේ කොහේ හරි තැනක රඳවලා තියාගන්නේ මේ variable එකක් පාවිච්චි කරලා තමයි Python වලදී.
මේ වේරියබල් එක පාවිච්චි කරලා තමයි ප්‍රධාන මතකයේ කොහේ හරි දත්ත රඳවා තබා ගන්න. ඉතින් ප්‍රධාන මතකයේ නිශ්චිත කොටසකට ඒ කියන්නේ එහෙම නැත්නම් ස්ථානයකට ප්‍රවේශ වීමට උපයෝගී කරගන්නා සංකේත වල ඒ කියන්නේ නම් විදියට තමයි මේ විචල්්‍ය භාවිතා කරන්නේ. ඒ කියන්නේ මෙහෙම දෙයක්. මම පොඩ්ඩක් පැහැදිලි කරන්න විචල්්‍ය ගැන. ඉතින් මෙන්න මෙහෙම දෙයක්. දැන් සාමාන්‍යයෙන් මේ මම මේ 40 කියන වැලියු එක නිකම්ම දැන් අපිට දාන්නද මෙහෙම දාන්න පුළුවන් නිකම්ම ඕන. නිකම්ම දාත හැකි අපිට print කරන්න කියලා. මෙතන 40 ගුණ කිරීම 30 කියලා දාත හැකි. එතකොට මේවා ඕනේ නැහැ මුකුත්ම අපිට මෙතන print වෙනවා. හැබැයි අපි variable එකක් ගන්නවා. දැන් නිකම් මෙහෙම දාන්න බෑ අපිට variable එකක් නැතුව මෙතන 40 කියලා දැම්මා. ඊට පස්සේ අපි මෙතන 30 කියලා දැම්මා. ඊට පස්සේ අපි මෙතන මේ variable එකක් නැතුව print කරන්න විදියක් නැහැ අපිට දෙන්න බෑනේ. variable එකක් නැතුව print කරන්න දෙන්න බෑනේ. අපි දැන් ගත්තොත් එහෙම variable එකක් නැතුව print කරන්න දෙන්න බෑ. ඒ හින්දා මේ print වෙන්නේ නැහැ එහෙම. ඒ හින්දා මේ RAM එකේ එහෙම නැත්නම් ප්‍රධාන මතකයේ తాවකාලිකව ගබඩා කරන්න තමයි මේ variable එක පාවිච්චි කරන්නේ. ඉතින් ඒ හින්දා මම variable ගැන තව ටිකක් කතා කරනවා ඊළඟ වීඩියෝ එකේ. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.